ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම සැලුන් රූසබා YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ නැටුම් වලදී අඳින ජෝතිය අඳින්නේ කොහොමද කියලායි. දැන් අපි වීඩියෝ එකට යමු. මුලින්ම සාරිය හොඳ පිටපැත්ත තෝරගෙන සාරිය හරිමැද හොයාගන්නයි ඕන. ඒකට ඔයාලට මේ වීඩියෝ එකේ පේන විදිහට කරගන්නත් පුළුවන්. සාරිය හරිමැද හොයාගෙන එය අපේ පිටුපස ප්‍රදේශයට එන ලෙස රඳවා ගන්න. සාරියේ හරිමැද පිටුපස ප්‍රදේශයට එන ලෙස රඳවාගත් පසු ඉදිරියට එන කොටස් දෙකෙන් ගැටයක් ගසා ගන්න. ඒ ගැටය තද කරන්න අමතක කරන්න එපා. ජෝතිය රැඳෙන්නේ ඒ ගැටය මත නිසා තදට එය ගසා ගන්න. ඉන්පසුව සාරියේ පිටුපස කොටසක් වීඩියෝ එකේ පේන විදිහට ඉදිරිපස ගැටය ගැසූ තැනට ගෙනවිත් රඳවා ගන්න. එම කොටස හැකිතරම් තද කර ඉදිරිපස ගැටය ගාවින් රඳවා ගන්නත් අමතක කරන්න එපා. පසුව වම් අත පැත්තේ ඇති සාරි කොටස වම් කකුල වටා යවා පිටිපසට ගන්න. දැන් අපිට පිටුපස ඇති සියලුම සාරි කොටසින් අඟල් 2 පමණ රැලි සිග්සැග් ආකාරයටගෙන පිටුපසින් රඳවා ගන්න. පසුව ඉදිරිපස සාරි කොටසෙනුත් පෙරකී ලෙසම අඟල් 2 පමණ රැලි තබාගෙන මුලින්ම අපි ගැටය ගැසූ තැනට ගෙනවිත් රඳවා ගන්න. දැන් අපි ජෝතිය ඇඳලා ඉවරයි. තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් ගිහින් එන්නම්. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්නත් අමතක කරන්න එපා.